හෙලෝ හෙලෝ කොහොමද ඉතින් ඔයාලට? ඔන්න ඔයාලව අදත් මගේ චැනල් එකට ගොඩක් ආදරෙන් පිළිගන්නවා. ඉතින් අද මං ගෙනල්ලා තියෙන්නේ අපේ පිරිමි ළමයින්ට ගිෆ්ට් බොක්ස් නැද්ද කියලා අහන අයට ගිෆ්ට් බොක්ස් තමා අද ගෙනල්ලා තියෙන්නේ. ඉතින් මෙන්න මේ ගිෆ්ට් බොක්ස් එකේ තියෙන අයිටම්ස් ටික ඔයාලට මං කියන්නම් එකින් එක. ඉතින් මෙන්න මේ සෙන්ටිමීටර් 22ක් උස ස්ටිච් ඉන්නවා. මෙයා ඉන්න මේ බ්ලූ ස්ටිච් ඉන්නවා අපි ගාව. ඒ වගේම මෙන්න මේ බොක්ස් එකත් එක්කම වොච් එක ඔයාලට හම්බෙනවා. ඒ වගේම මේ හයි ක්වොලිටි මෙන්ස් වොලට් එකත් ඔයාලට ගන්න පුළුවන් මේ පැකේජ් එකට. ඉතින් මේකේ කලර්ස් දෙකක් තියෙනවා. බ්ලැක් එකයි බ්‍රවුන් එකයි. ඉතින් ඔයාලට ඒ දෙකෙන් එකක් සිලෙක්ට් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ පර්ෆියුම් එක ඔයාලට මේ පැකේජ් එකට හම්බෙනවා. ඉතින් බෝයි කෙනෙකුට ගොඩක්ම සාමාන්‍යයෙන් වැදගත් වෙන අයිටම් ටිකක් තමා මෙන්න මේ පැකේජ් එකේ තියෙන්නේ. ඉතින් ගර්ල්ස්ලා ගොඩක්ම ඉල්ලන අයිටම්ස් දාලා තමා මේ පැකේජ් එක අපි හදලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ නයිට් ලැම්ප් එකත් හම්බෙනවා. මේකට USB cable එකක් ෆ්‍රී හම්බෙනවා. මෙන්න මේ විදිහට තමා කේබල් එකත් එක්ක නයිට් ලැම්ප් එක තියෙන්නේ. ඉතින් ගිෆ්ට් එකක් වගේ දෙන්න නම් මේ ගොඩක්ම මේ ගිෆ්ට් බොක්ස් එක ඔයාලට වැදගත් වෙනවා. ඒ වගේම දෙපැත්තම යූස් කරන්න පුළුවන් හයි ක්වොලිටි බෙල්ට් එකකුත් මේකට ඇඩ් වෙනවා. මේ තියෙන්නේ බෙල්ට් එක. ඒ වගේම මෙන්න මේ බ්‍රේස්ලට් එකත් ඔයාලට ඇඩ් වෙනවා. ඒ වගේම මෙන්න මේ රෝස් ෆ්ලවර් එකයි. ඉතින් මෙන්න මේ බොක්ස් එකේ වටිනාකම රුපියල් 6800යි ඩෙලිවරි සම්පූර්ණයෙන්ම නොමිලේ. මේ තියෙන්නේ තවත් ලස්සන පැකේජ් එකක්. ඉතින් මේකත් බෝයි කෙනෙක්ට ගිෆ්ට් එකක් දෙන්න හදපු ලස්සන ගිෆ්ට් බොක්ස් එකක්. ඉතින් මේ දවස්වල ට්‍රෙන්ඩින්ම යන අයිටම් එකක් තමා මෙන්න මේ බූවල්ලා. ඉතින් මෙන්න මේ බූවල්ලා මීඩියම් සයිස් එක්කෙනා. ඉතින් මෙයත් ඔයාට මේ ගිෆ්ට් බොක්ස් එකටම ඇඩ් වෙනවා. ඒ වගේම මෙන්න මේ silver colour high quality watch එකත් ඔයාලට බොක්ස් එකත් එක්කම ඇඩ් වෙනවා. ඒ වගේම සුවඳම සුවඳ පර්ෆියුම් එකකුත් ඔයාලට මේ ගිෆ්ට් බොක්ස් එකට හම්බෙනවා. ඉතින් මේ පැකේජ් විදිහට හදලා තියෙන්නේ ඩෙලිවරි ගාස්තුත් එක්කම තමා මේක හදලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ බෙල්ට් එකත් ඔයාලට හම්බෙනවා. මේක ක්වොලිටි බෙල්ට් එකක් දෙපැත්තම යූස් කරන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ ක්වොලිටි පර්ස් එකත් ඔයාලට හම්බෙනවා. ඉතින් මේකෙත් බ්‍රවුන් කලර් එකක් තව තියෙනවා. ඒක කලර් එක චේන්ජ් කරගන්නත් පුළුවන්. ඒ වගේම මෙන්න මේ බ්‍රේස්ලට් එකත් ඔයාලට මේ ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් වෙනවා. ආයේ මෙන්න මේ රෝස් ෆ්ලවර් එක. ඉතින් මං මේකේ ගාන උඩින් ඔයාලට දාන්නම්. එතකොට ඔයාලට ගොඩක්ම පැහැදිලි වෙයි. ඉතින් ඔන්න තවත් ලස්සන ගිෆ්ට් බොක්ස් එකක් තමා මේක. ලස්සනම ලස්සන මෙන්ස් වොලට් එකක් ඔයාලට මේකට එකටම ඇඩ් වෙනවා. ඉතින් මේකේ මෙන්න මේ විදිහට සිපර් එකක් තියෙන ලස්සන ගොඩක්ම සිපර් එක තියෙන නිසා ඔයාලට සල්ලි වැටෙන්නේ එහෙම මොකුත් වෙන්නේ නෑ. ඉතින් මේකත් ගිෆ්ට් එකක් දෙන්න ගොඩක්ම වටින ගිෆ්ට් බොක්ස් එකක්. ඉතින් මේ ගිෆ්ට් බොක්ස් වල ප්‍රයිස් මම උඩින් ඔයාලට දාලා තියෙනවා. ඩෙලිවරි එකත් එක්කම තමා මේ බොක්ස් වල ප්‍රයිස් එක මම දාලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ G-Shock watch එකත් ඔයාලට මෙන්න මේ ගිෆ්ට් බොක්ස් එකට ගන්න පුළුවන්. ඒ වගේම මේ විදිහේ හાર્ට් රෙසින් කී ටැග් එකකුත් මේකට ඇඩ් වෙනවා. ඒ වගේම ඩෙයිරි මිල්ක් චොක්ලට් එකකින් දෙකයි. කිට් කැට් චොක්ලට් එකයි. ඒ වගේම මියෝ චොකලට් පහකුත් මේ ගිෆ්ට් බොක්ස් එකට අපි ඇඩ් කරලා තියෙනවා. ඉතින් චොක්ලට් මික්ස් එකේ දෙන්න කියන කට්ටියට තමා මේ ගිෆ්ට් බොක්ස් එක ඔන්න අපි හදලා තියෙන්නේ. ඒ වගේම මෙන්න මේ ධර්ම චක්කරෙත් එක්ක තියෙන ලස්සනම ලස්සන බ්‍රේස්ලට් එකයි ඔන්න තවත් ලස්සනම ලස්සන බෙල්ට් එකකුයි මේ ගිෆ්ට් බොක්ස් එකට ඇඩ් කරලා තියෙනවා. ඉතින් මං මේකේ මේ පෙන්නලා තියෙන උඩ ගාන උඩින් දානවා හැම එකම. ඒ වගේම ඩව් පර්ෆියුම් එකයි මෙන්න මේ රෝස් ෆ්ලවර් එකයි තමා මේ ගිෆ්ට් බොක්ස් එකට ඔයාලට ඇඩ් වෙන්නේ. ඒ වගේම තවත් ලස්සන ගිෆ්ට් බොක්ස් එකක් තමා ඔන්න මේකත් ගිෆ්ට් එකක් බෝයි කෙනෙකුට ගිෆ්ට් එකක් දෙන්න නම් ගොඩක්ම වටින ගිෆ්ට් එකක්.. ඉතින් මේකෙත් ඔයාලට මේ විදිහේ ගෝල්ඩ් කලර් වොච් එකත් හම්බ වෙනවා. මේකේ G-Shock එකයි සිල්වර් කලර් මේ විදිහට තියෙන වොච් එකයි ඔයාලට ගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ මෙන්ස් වොලට් එක ඔයාලට මේකට ඇඩ් වෙනවා. ඒ වගේම මිලිලීටර් 6 ඩව් පර්ෆියුම් එකකුත් ඔයාලට මේකට ඇඩ් වෙනවා. ඒ වගේම රෙසින් කී ටැග් එකකුත් මේ ගිෆ්ට් බොක්ස් එකටම ඇඩ් කරලා තියෙනවා ඔන්න අපි. ඒ වගේම මෙන්න මේ බ්‍රේස්ලට් එකත් මේ දවස්වල ගොඩක්ම ට්‍රෙන්ඩින් යන අයිටම් එකක්. ඉතින් ඒකත් ඇඩ් කරලා තියෙනවා. ආයෙත් රෝස් ෆ්ලවර් එකක් ඔයාලට මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම ඔන්න තවත් ලස්සන ගිෆ්ට් බොක්ස් එකක් ඔන්න බෝයි කෙනෙකුට ගිෆ්ට් එකක් දෙන්න ගෙනල්ලා තියෙනවා. ඉතින් මෙන්න මේකෙත් බූවල්ලා ඉන්නවා. මීඩියම් සයිස්. ඒ වගේම මේකෙත් ලස්සන හයි ක්වොලිටි මෙන්ස් වොලට් එකක් ඔයාලට හම්බෙනවා. ඉතින් මේකෙත් මං අර කිව්වා වගේම ලස්සන කලර්ස් දෙකක් තමා තියෙන්නේ. බ්ලැක් එකයි බ්‍රවුන් එකයි. දෙක මාරු කරගන්න පුළුවන් ඔයාලට. ඒ වගේම ලස්සන බ්‍රේස්ලට් එකක් මේ විදිහට ඇඩ් වුණා. ඒ වගේම මේ විදිහට බෙල්ට් එකකුත් මේකට ඇඩ් වෙනවා. ඒ වගේම මේ විදිහ ලස්සන මෙන්ස් වොච් එකකුත් මේකට ඇඩ් වෙනවා. ඒ වගේම මගෙන් ගිෆ්ට් බොක්ස් ඉල්ලන ගොඩ අය ඉල්ලන අයිටම්ස් දාලා හැදුණු තවත් ලස්සන පැකේජ් එකක් තමා මේක. ඉතින් මේකටත් මේ විදිහ ලස්සන මෙන්ස් වොලට් එකක් ඔයාලට හම්බ වෙනවා. ඒ වගේම මෙන්න මේ ලස්සන බ්‍රේස්ලට් එකත් ඔයාලට මේකට ඇඩ් වෙනවා. ඒ වගේම සුවඳම සුවඳ පර්ෆියුම් එකයි. ඉතින් මේ පර්ෆියුම් එකත් ඔයාලට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මං ඔයාලට කලින් කිව්වා වගේම මේකේ ප්‍රයිස් එකයි ඩෙලිවරි චාර්ජ් එකයි ඩෙලිවරි චාර්ජ් එක සම්පූර්ණයෙන්ම නොමිලේ. මේකේ ප්‍රයිස් එක මං උඩින් දාලා තියෙනවා. මෙන්න මේ විදිහට ලස්සන බෙල්ට් එකකුත් ඔයාලට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම මෙන්න මේ රෝස් ෆ්ලවර් එකත් එක්කම තියෙනවා. ඉතින් එහෙනම් WhatsApp message එකක් දාන්න විතරයි තියෙන්නේ ඔයාලට. ඒ වගේම ඔන්න තවත් ලස්සනම ලස්සන පැකේජ් එකක් බෝයි කෙනෙකුට දෙන්න ගිෆ්ට් බොක්ස් එකක් ගෙනල්ලා තියෙනවා. මෙන්න මේ බොක්ස් එකත් එක්ක එන වොච් එක ඔයාලට මේකට ඇඩ් කරලා තියෙනවා. ඒ වගේම මං නයිට් ලැම්ප් එකක් පෙන්නුවේ ඉස්සෙල්ලා. ඉතින් ඒකත් ඔයාලට මේකට ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මේ හැම ගිෆ්ට් බොක්ස් එකකම සීමිත අයිටම් ප්‍රමාණයක් තමා දැනට අපේ ස්ටොක් එකේ තියෙන්නේ. ඒ නිසා ඉක්මනින් WhatsApp message එකක් දාලා ඔයාලගේ ඕඩර් එක ප්ලේස් කරගන්න. ඒ වගේම මෙන්න මේ මෙන්ස් වොලට් එකයි මේ අයිටම්ස් ටික. ඒ වගේම මෙන්න මේ බ්‍රේස්ලට් එකත් ඔයාලට මේ ගිෆ්ට් බොක්ස් එකටම ඇඩ් වෙනවා. ඒ වගේම මෙන්න මේ රෝස් ෆ්ලවර් එක. ඉතින් මේ ගිෆ්ට් බොක්ස් එකේ ප්‍රයිස් එක මම උඩින් ඩෙලිවරි ගාස්තුත් එක්කම දාලා තියෙනවා. ඔයාලට ලේසි වෙන්න. ඉතින් මේ පෙන්නපු හැම ගිෆ්ට් බොක්ස් එකක්ම ඔයාලට ගන්න පුළුවන්. එහෙනම් මං අදට ගිහිල්ලා එන්නම්. තවත් ලස්සන වීඩියෝ එකක් අරන් ඔයාලව.